හෙලෝ ගුඩ් මෝර්නිං යාළුවනේ. ඔන්න අද දෙවනි දවස අපි අද යන්නේ කිරිවෙහෙර කතරගම සෙල්ල කතරගම සහ වැඩිහිටි කන්ද යන්න තමයි මට බලාපොරොත්තු වෙන්නේ. උදේ නෑ ඊයේ නෑ මට හරියන්නේ නෑ මට අර වතුර. අපි අද දවස් ගිහලා බලමු කොහොමද එන්නේ කියලා. මම තමයි අද අවුට්ෆිට් එක. එන්නක මාත් එක්ක මේ වොකින් ගර්ල්. ඉතින් අපි මේ කිරිවෙහෙර වඳින්න තමයි යන්නේ. වාහනේ සෙල්ලකතරගම පැත්තේ දැන් ඇවිල්ලා එතන පාකින් එකේ දාලා මේ ටික පයින් ඇදගෙන යනවා. වටපිටාව මාරම ලස්සනයි. මම ඔයගලන්ට පෙන්නන්නම්. ඔන්න ඉතින් අපි පළතුරු පූජා වට්ටිත් හදාගෙන පොලිමට වෙලා ඉන්නවා. මෙතන ගොඩක් වෙලා ඉන්න ඕනා. මොකද 11:00 වගේ පටන් ගන්නවා කතරගම මහා දේවාලේ පූජාව පවත්වන්න. ඉතින් මේ පූජාව ඉවර වුණාට පස්සේ තමයි අපි හදපු පළතුරු පූජාවන් දේවාලේ ඇතුළට බාරගන්නේ. ඉතින් යාළුවනේ බලන්නකො මේ මොකක්ද එන්නේ කියලා. මේ කාවඩි නටන පිටසක් තමයි ඉන්නේ. ඉතින් බාය ඔප්පු කිරීමක් විදියට තමයි මෙහෙම කාවඩි නටන්නේ. දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ සෙල්ල කතරගමට. මෙතෙන්ට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් විවිධ වර්ගයේ රස කැවිලි, ඕනමන්ට්ස්, බෑග්, විසිතුරු භාණ්ඩ, සෙල්ලම් බඩු මේ ආදී හැම දෙයක්ම. හැබැයි රස කැවිලි ගන්නව නම් කාලා බලලා අරගන්න. පැකට් කරලා තියෙන ඒ වගේ එක්ස්පයර් ඩේට් එක බලන්න. එක්ස්පයර් ඩේට් තිබුණත් ඒක සමහර කෑම පරණ වෙලා තියෙන්න පුළුවන්. මොකද මට එහෙම දෙයක් වුණා. මේ තියෙන්නේ සෙල්ල කතරගම ශ්‍රී මහා ලක්ෂ්මී දේවාලය. ඉතින් අර අවුවේ ඇවිදලා මෙතනට આવම පුදුමාකාර සහනයක් දැනෙනවා. මොකද හැම තැනම ගස් වවලා හරිම නිස්කලංකයි. කොළ පාට පරිසරයක් තමයි හැම තැනම තියෙන්නේ.
හෙලෝ good morning travelers. ඉතින් අද අපේ ට්‍රිප් එකේ 3 වෙනි දවස. අද අපි යනවා වැඩසිටි කන්ද බලන්න. ඉතින් එන්න යන්න මාත් එක්ක වැඩසිටි කන්ද කොහොමද කියලා මේ walking girl. ඉතින් වැඩසිටි කන්ද නගින්න පටන් ගන්න කලින් මෙතන බුදුමැදුරක් තියෙනවා. ඔයාලට පුදුන් වැඳලා මේ කන්ද නගින්න පටන් ගන්න පුළුවන්. එහෙනම් අපි ඉස්සරහට ගිහින් බලමු කන්ද උඩ මොන වගේද කියලා. හලෝ අපි මෙන්න එහෙම තමයි වැඩසිටි කන්දට නගින්නේ. වැඩසිටි කන්ද තුරින්න ඔමින්ද හරේ යන් නගින්න අලියට හලි අලියට හලි තානම දාසුත්තයි අලි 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 දාසුත්තයි තව චුට්ටයි හරි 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 ඔමින්ද නගින්නකෝ මම නැගලා ඉන්න. ඉතින් අපි දැන් කන්ද උඩටම ඇවිල්ලා ඉන්නේ. එද්දි හරි අපූර්ව දෙයක් දැක්කා. මෙන්න මේ වඳුරු හාමි මොනවද ඉල්ලනවා මෙතන මේ ඉන්න ආරක්ෂක නිලධාරියාගේ. මොනවා ඉල්ලනවද මන් දන්නේ නැහැ. අතේ එල්ලි එල්ලි ඉල්ලනවා. ඔනේ නමයි අපි මේ ඇවිල්ලා ඉන්න තිස්සමාරාම විහාරයට ගිනි දවල් තමයි මේ ආවේ. මේක වට යන්නත් හරි අමාරුයි, කකුල් පිච්චෙනවා. පාන්දරකට හරි ගොඩක් හවස් වෙලා වගේ හරි කියන්නේ රෑ වෙන්න වගේ හරි ආවනම් මම හිතනවා කූල් එකට පරිසරය හරිම ලස්සනට තියෙයි කියලා. ඉතින් අපේ මේ ට්‍රිප් එකේ අන්තිම තැනට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. කිරින්දට මාරම ලස්සනයි වටපිටාව. අපි උඩට ගිහිල්ලා බලමු. ඉතින් ඔයාලත් එන්න ඇවිල්ලා මේ වගේ තැන් ආරක්ෂා කරගන්න, මේ වගේ සුන්දරත්වයේ ලස්සන විඳින්න, පරිසරයට හානියක් කරන්නේ නැතුව, මේ දේවල් වලට හානියක් කරන්නේ නැතුව මේ දේවල් ආරක්ෂා කරගන්න අපි ඉදිරි පරම්පරාවට බලන්න පුළුවන් වෙන්න. ඉතින් මගේ vlog එක මෙතනින් ඉවර කරනවා. මගේ YouTube එක තාමත් subscribe කරලා නැත්නම් YouTube එක subscribe කරන්න, bell icon එකත් click කරලාම තියන්න.